තාත්තේ බයික් එකේ ලෙඩ ටිකක් තියෙනවා. ඒක හදාගන්න පොඩි ගාණක් මදිනේ. අලුතෙන් ගත්ත බයික් එකේ මොනව හදන්නද? අනික උඹේ අතේ සල්ලි නෑ. ෂුවර් එකටම කෙල්ලෙක් ඇති වියදම් කරන්න. අහුවෙන්න නම් එපා පුතේ. හොඳින් මතක තබා ගත යුතුයි. හොඳින් මතක තියාගන්න ඕන. යෝ තාත්තේ ඔයාට මොකක් කිව්වත් කෙල්ලෙක් අප්පා. පරණ බයික් එකක් ගත්තාම ඉතින් හදන්න වෙනවා තමයි. මේ ඉන්නේ සානක. සානකට දැන් වයස අවුරුදු 25ක්. හැබැයි සානකගේ තාත්තා නිතරම සානක දිහා සැකෙන් බැලුවේ සානකට කෙල්ලෙක් ඇති කියලා. ඊළඟ දවසේ මෙන්න මෙහෙම දෙයක්ත් වුණාලු. The next day. Bike එකේ ලීස් එක ගෙවන්න 40,000ක් මදි වුණානේ. දැන් මාස දෙකක් ඇරියස්. මේ පරණ බයික් එකට 40,000ක් ලීස් ගෙවන්න? පච නම් කෙලින් හදන්න එපා පුතේ. මොකෙක් හරි කෙල්ලෙක් එක්ක හොටෙල් ගාන යන්න වෙන්නේ ඉතින්. අහුවෙන්න නම් එපා. හොඳින් මතක තබා ගත යුතුයි. හොඳින් මතක තියාගන්න ඕන. The next day. Sanaka වැඩ ඇරලා ගෙදර ආවා. සානක තාත්තේ මොකද අද ගෙදර ඉන්න පරක්කු? කෙල්ලෙක් එක්ක රවුමක් ගහන්න ගියා නේ? අහුවෙන්න නම් එපා පුතේ. හොඳින් මතක තබා ගත යුතුයි. හොඳින් මතක තියාගන්න ඕන. අයියෝ නෑ නෑ අප්පා, අර බයික් එකේ එන්ජිම මොකද හිර වුණා මං ඒක තල්ලු කරගෙන ආවේ. ඒකයි පරක්කු වුණේ. සානකගේ තාත්තට ඒත් තාම සැකයි. පුටුවක වාඩි වෙලා සානක එයාගේ බයික් බිස්නස් කරන යාළුවෙක්ට මැසේජ් එකක් දැම්මා. මේ පරණ බයික් එකක් අරන් කෙලවෙලා බං ඉන්නේ. හොඳ බයික් එකක් සෙට් කරපන්කෝ. මැසේජ් එක දාලා ෆෝන් එක ලොක් කරන්න අමතක වෙච්ච සානක ෆෝන් එක පැත්තකින් තියලා වොෂ් එකක් දාගන්න ගියා. පුතාගේ මැසේජ් චෙක් කරන තාත්තට පට්ට චාන්ස් එක. බයික් යාළුවගෙන් රිප්ලයි එකක් ආවා. ඌ මැසේජ් එක දාලා තියෙන්නේ දන්නවනේ මම ගාව පට්ට ජෙනුයින් කියලා. ඒ වුණාට මේ මෝඩයාගේ අතින් ජෙනුයින් කියන වචනේ දෙකට කැඩිලා ස්පේස් එකක් වැදිලා වැරදිලා. ඉතින් දැන් මැසේජ් එක කියවෙන්නේ දන්නවනේ මම ගාව පට්ට ගෑනු ඉන්නේ. ආ තාත්තා දැක්කේ නෑ සානක යවලා තිබිච්ච මැසේජ් එක. ඔයාට දෙන්නම් මම කොලිටි බඩුවක්. මොනව යකෝ? කිසි ලෙඩක් නෑ. සමාජ රෝග. උඹ අරන් පලයන්කෝ අංකලුත් ආස වෙයි. මමත් ආස වෙයි. මෙන්න බඩුව. හොඳින් මතක තියාගන්න ඕන. හොඳින් මතක තියාගන්න ඕන. හොඳින් මතක තියාගන්න ඕන. කොපි.